ආයිබෝවන්. අද අපි කතා කරන්න යන්නේ මේ දවස්වල හැමෝටම තියෙන වැදගත් ප්‍රශ්නයක් ගැන. ඒ තමයි මීටින්ග්ස්, ලෙක්චර්ස්, වර්කවුට් වීඩියෝස්, ගේම්ස් කොහොමද ලයිව් ස්ට්‍රීම් කරගන්නේ කියලා. අපිට ලොකු වියදමක් නැතුව DSLR කැමරාවක් එහෙම නැත්නම් ප්‍රොෆෙෂනල් කැමරාවක් සහ කැප්චර් කාඩ් එකක් නොමැතුව කොහොමද ලයිව් ස්ට්‍රීමින් කරගන්නේ කියලා. මේකට අපිට අවශ්‍ය වෙන්නේ මේ ඔයගොල්ලෝ ගාව තියෙන පුංචි GoPro එකයි මෙන්න මේ පුංචි කේබල් එකයි පමණයි. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේ software එක පාවිච්චි කරලා අපේ ලයිව් ස්ට්‍රීමින් එකේ කොහොමද දිගටම කරගෙන යන්නේ කියලා. ඉස්සෙල්ලා කියන්න ඕනේ GoPro 8 සහ 9 තමයි මේ ඇප් එකට සපෝට් කරන්නේ. ඔගොල්ලෝ මුලින්ම Google එකට ගිහිල්ලා Google එකේ GoPro Webcam කියලා ටයිප් කරන්න ඕනේ. GoPro Webcam කියලා ටයිප් කරපුවම ඔයගොල්ලන්ට දෙවෙනියට පෙන්නනවා link එක community.gopro.com කියලා. ඒ link එක ක්ලික් කරන්න. එතනදී ඔයගොල්ලන්ට පෙන්නනවා මේ software install කරලා දිගටම ඔයගොල්ලෝ වැඩ කරගෙන යන්න කොහොමද කියලා ඒගොල්ලෝ step by step පෙන්නනවා. මම ඒක කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. Mac users ලට වෙනම තියෙනවා, Windows users ලට වෙනම තියෙනවා. මගේ Windows ඉඳ ම Windows එකට යනවා. Windows එකට ගියාම මෙතන තියෙනවා ඉන්ස්ටෝල් කරන විදිය. Facebook group එකට join වෙලා තමයි මේක අපි software එක download කරගන්න ඕනේ. GoPro Webcam Beta කියන එකක්. අපි ඒකට යමු. ඒකට ගියාම ඔයගලන්ට පේනවා මේ group එක, Facebook group එක. එතනදී description එකේ තියෙනවා මේ download Windows Webcam app here කියලා. එතනදී ඒක click කරලා අපි මෙතන install app center කියන link එකට යමු. මෙතන තියෙනවා Windows GoPro Webcam app එක. අපි ඒක download කරගමු. software download වෙලා ඉවරයි. අපි ඒක පිළිම install කරගමු. සාමාන්‍ය software එක install කරන විදිහ තමයි මේක install කරගන්න ඕනේ. මේදර software install කරාට පස්සේ කම්පියුටර් එක ඔයගොල්ලන්ගේ එකපාරක් restart කරන්න කියලා කියනවා. කම්පියුටර් එක restart කරලා ගමු අපි. ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලන්ගේ GoPro Webcam app එක install කරගෙන ඉවරයි. මේ තියෙන්නේ GoPro Webcam app එක. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ GoPro එක අරගෙන GoPro එකට කේබල් එක කනෙක්ට් කරලා කේබල් එක ඔයගොල්ලන් කම්පියුටර් එකට කනෙක්ට් කරන්න තියෙන්නේ. ඔයගොල්ලෝ GoPro එක කනෙක්ට් කරාට පස්සේ GoPro Webcam කියන app එක select කරලා ඒක open කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ tray එකේ මෙතන GoPro Webcam app එක එයි. ඔයගලන්ට පේනවා මෙතන පොඩි නිල් පාට icon එකක් තියෙනවා. GoPro එක හරියට කනෙක්ට් වුණාට පස්සේ ඔයගලන්ට ඒ නිල් පාට icon එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනට ගිහිල්ලා right click කරලා show preview කරන්න. ඔයගලන්ට පේනවා දැන් මගේ මේ preview එක ඔයගලන්ට පේනවා. ඔයගලන් කැමරා එක කනෙක්ට් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයා යන්න ඕනේ ඔයාගේ zoom app එකට. zoom app එකට ගිහිල්ලා ඒකේ settings වලට යන්න. settings වලට ගිහිල්ලා video ඔයා ඊට පස්සේ මෙතනින් select කරන්න ඕනේ GoPro Webcam කියන එක. ඔයගොල්ලන්ගේ සමහරක් වෙලාවට select වෙලා ඇති. ඔයගොල්ලන්ගේ laptop එක නම් laptop කියන එක select වෙලා ඇති. මොකක් හරි select වෙලා ඇති. මේක click කරලා මෙතනින් GoPro Webcam කියන එක select කරාට පස්සේ ඔයාට ඔයාගේ GoPro එකෙන් එන output එක මෙතන පෙන්නනවා. Zoom, Cisco WebEx, Google Meet, MS Teams, Skype, Facebook Rooms, Discord සහ GoTo Meetings යන මීඩියා පාවිච්චි කරලා ඔයාට ඔයාගේ මීටින් එක එහෙම නැත්නම් ලෙක්චර් එක කරගෙන යන්න පුළුවන්. ඉතින් තවත් ඔය වගේ softwares තියෙනවා. ඕන software පාවිච්චි කරලා මම කරපු විදිහට ඕගොල්ලන්ට කරගෙන යන්න තියෙන්නේ. මේ settings වලට ගිහලා video එකට ගිහලා video එකෙන් ඔයාට GoPro Webcam කියන එක select කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාගේ මීටින් එක එහෙම නැත්නම් ලෙක්චර් එක කරගෙන යන අවස්ථාවේදී ඔයාට රෙකෝඩ් කරගන්න අවස්ථාවක් ආවොත් එimhe ඔයාට GoPro එකේ තියෙන chip එකටම ඔයාට ඔයාගේ කරන වැඩේ රෙකෝඩ් කරගන්න පුළුවන්. වෙන දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ රෙකෝඩ් කරන්න. ඉතින් මම හිතනවා ඔයගලන්ට අද මම කියලා දුන්නේවා තේරෙන්නේ නැති කියලා.
ඔයාලට මොනවා හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. වීඩියෝ එකට අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලා ගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අනිවාර්යෙන් මතක් කරනවා මගේ channel එක subscribe කරන්න කියලා. subscribe button එක එහා පැත්තේ තියෙන bell icon එක අනිවාර්යෙන් click කරන්න මේ වගේ තවත් වීඩියෝස් ඔයගොල්ලන්ගේ notification box එකට ගෙන්වා ගන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.